ඔයා ඉංග්‍රීසි වචන දැනගත්තට වාක්‍ය හදන්න දන්නේ නැහැ නේද? ඉතින් ඒක නිසාම වචන 20කට හරියන්න වාක්‍ය 20ක් අරගෙන මම ඇවිල්ලා තියෙනවා. මේ වීඩියෝ ඉවර වෙනකම්ම බලන්න. මම ප්‍රියංකර චැටබොක්ස් YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. සමහර දේවල් දින ගොඩක් තීරණාත්මකයි මිනිස්සුන්ට. සමහර විට මොකක් හරි රැකියාවේ දෙයක් වෙන්න පුළුවන්, සමහර තරගයක් වෙන්න පුළුවන්. ගොඩක් වෙලාවට තරග ගැන කතා කරද්දී තීරණාත්මක තරගයක් එහෙම කියලා කියනවා නේද? ඉතින් ඒ වගේ දැන් මේකේ කියනවා පාට් කියන්නේ කොටස. පාට් කියන්නේ කොටස. මේ කොටස ගොඩක් තීරණාත්මකයි. This part is very crucial. This part is very crucial. මේක ගොඩක් තීරණාත්මකයි. crucial කියලා කියන්නේ තීරණාත්මකයි කියන එක. I කියලා කියන්නේ ඇහැට. I කියලා කියන්නේ ඇහැට. එතකොට මෙතන කියනවා මගේ ඇහැ ඇරිලා තියෙන්නේ. My eye is open. My eye is open. මගේ ඇහැ ඇරිලා තියෙන්නේ. සමහර කට්ටිය නිදාගෙන හිටියට නිින්දේ වගේ හිටියට ගොඩක් හොඳට ඇහැරිලා ඉන්නේ. මගේ ඇහැ ඇරිලා තියෙන්නේ. My eye is open. අපේ ජීවිතේ වැදගත් දේවල් නම් කොයිතරම් තියෙනවද? වැදගත් දේවල් ගොඩාක් තියෙනවනේ. ඉතින් important කියලා කියන්නේ වැදගත් කියන එක. important කියලා කියන්නේ වැදගත් කියලා කියන එක. This thing is very important. මේ දේ ගොඩාක් වැදගත්. මේ දේ ගොඩාක් වැදගත්. ඒක නිසා මේක අතපසු කරගන්න එපා. This thing is very important. දැන් ලෝක කුසලානේ පැවැත්වෙන කාල සීමාව නිසා තීරණාත්මක කියන වචනේ ගොඩක්ම වැදගත්. ඒ වගේම ගොඩක්ම කියවෙනවා. This is a crucial match. This is a crucial match. මේක තීරණාත්මක තරගයක්. දැන් ශ්‍රී ලංකා කණ්ඩායමට නම් ගොඩක් තීරණාත්මක තරඟ තිබුණා. තිබුණාට ඔක්කොම මැච් පරාද වුණා. කොහොම හරි crucial කියලා කියන්නේ තීරණාත්මකයි කියන එක. This is a crucial match. මේක තීරණාත්මක තරගයක්. කම්පැනි කියලා කියන්නේ සමාගම. එහෙම නැත්නම් කම්පැනි එක කියන එක. එතකොට ගොඩක් සමහර කම්පැනි තියෙන ගොඩක් ලොකු ඒවා තියෙනවා. සමහර ඒවා තියෙන පොඩි ඒවා තියෙනවා. ඉතින් කොහොම හරි මම මෙතන අදහස් කරලා තියෙන්නේ මේක ලොකු කම්පැනි එකක් කියන එක. This is a huge company. This is a huge company. Huge කියලා කියන්නේ ලොකු කියන එක. Big, large කියනවා වගේම තමයි huge කියලා කියන්නේ විශාලයි කියන එක. This is a huge company. මේක ලොකු කම්පැනි එකක්. number කියලා කියන්නේ මොකද්ද? number කියලා කියන්නේ අංකය කියන එකනේ. write down my number. මගේ අංකය ලියා ගන්න. දැන් කවුරු හරි කෙනෙක් යාළුවෙක් ඉඳලා හම්බුනම එයාගේ ටෙලිෆෝන් නම්බර් එක වාගාව නැත්නම් handphone mobile number එක වාගාව නැත්නම් එයා කියනවනේ මගේ නම්බර් එක ලියා ගන්න කියලා. write down my number. write down my number. write down කියන්නේ ලියා ගන්න කියන එක. write down my number. මගේ අංකය ලියා ගන්න. problem කියන්නේ ප්‍රශ්නය කියන එක. ප්‍රශ්න කියනව කොයි කාටත් අපි හැමෝටම තියෙනවනේ. ඉතින් problem කියන වචනයෙන් මම වාක්‍යයක් හදලා දෙනවා. I have to solve this problem. I have to solve this problem. මට මේ ප්‍රශ්නේ විසඳ ගන්න වෙනවා. ප්‍රශ්නේ විසඳ ගන්න නැතුව ඉස්සරහට යන්න හම්බෙන්නේ නැහැ. solve කියන්නේ විසඳනවා කියන එක. I have to solve this problem. මට මේ ප්‍රශ්නේ විසඳ ගන්න වෙනවා, විසඳන්න වෙනවා. දැන් ගෑනු ළමෙක් ඉන්නවා නම් එයා හොඳට කතා බහ කරලා ඉන්නවා නම් හැමෝගෙම අවධානය යොමු වෙලා තියෙනවා නම් හොඳින් මිනිස්සුත් එක්ක හැසිරෙනවා නම් කතා බහ කරනවා නම් එයාට කියනවා හොඳ ගෑනු ළමෙක් කියලා. good කියලා කියන්නේ හොඳ කියන එක. You are a good girl. You are a good girl. ඔයා හොඳ ගෑනු ළමෙක්. good කියලා කියන්නේ හොඳයි කියන එක. You are a good girl. ඔයා හොඳ ගෑනු ළමෙක්. new කියලා කියන්නේ අලුත් කියන එක. new කියන්නේ අලුත් කියන එක. අලුත් දෙයක් කොහොමද ලස්සනයිනේ. පරණ වෙන්න තමයි කැත වෙන්නේ. My new car is very beautiful. මගේ අලුත් කාර් එක ලස්සනයි. මගේ අලුත් කාර් එක ගොඩාක් ලස්සනයි. My new car is very beautiful. මගේ අලුත් කාර් එක ගොඩාක් ලස්සනයි. difficult කියලා කියන්නේ දුෂ්කරයි අමාරුයි කියන එක. My first job is very difficult. මගේ මුල් රැකියාව ගොඩක් අමාරුයි. හේතුව තමයි මුල් රැකියාව අමාරු වෙන්න හේතුව මොකද්ද? මොකද අත්දැකීමක් නැති නිසා රැකියාවට මුලින්ම ගියාම කාලයක් යනවා ඒ රැකියාවට හුරු වෙන්න. ඒ දක්වා ඔයාට අමාරුවක් අපහසුවක් දැනෙනවා රැකියාව කරගෙන යනකොට. difficult කියලා කියන්නේ අමාරුයි අපහසුයි කියන එක. My first job is very difficult. My first job is very difficult. මගේ මුල් රැකියාව ගොඩක් අමාරුයි. last කියලා කියන්නේ අන්තිම එහෙම නැත්නම් පහුගිය කියන එක. I started the business last year. මම business එක පටන් ගත්තේ ගිය අවුරුද්දේ. business එකක් පටන් ගන්න කාලයක් ගියාට පස්සේ කොහොමද ඒක අතීතයට යනවනේ. දැන් ගිය අවුරුද්දේ තමයි මෙයා business එක පටන් ගන්න තියෙන්නේ. ඒක නිසා තමයි මෙයා කියන්නේ I started the business last year. මම business එක පටන් ගත්තේ ගිය අවුරුද්දේ. long කියලා කියන්නේ දිග. long දිග. She has a long hair. ඇයට දිග කොණ්ඩයක් තියෙනවා. සමහර ගෑනු ළමයි ඉන්නවා ගොඩක් දිග කොණ්ඩ තියෙනවා. සමහර අය කොටට කපලා තියෙන. සමහර අයට ගොඩාක් ඇත්තටම කිව්වොත් ගෑනු ළමෙක්ට නම් ගොඩක්ම ලස්සන කොණ්ඩේ දිගට තිබුණාම. She has a long hair. She has a long hair. ඇයට දිග කොණ්ඩයක් තියෙනවා. great කියන්නේ ගොඩක්ම හොඳ කියන එක. හොඳ නියම කියන එක.
You are a great leader. You are a great leader. ඔයා නියම නායකයෙක්. නායකත්වයේ ගති ලක්ෂණ තියෙනවා නම් නායකයෙක් විදියට හරි විදියට වැඩ කරනවා නම් අපිට එයාට great leader කෙනෙක් කියලා කියනවා. නායකයෙක් කියලා කියනවා. You are a great leader. ඔයා නියම නායකයෙක්. Little කියලා කියන්නේ පොඩි කියන එක. Little කියලා කියන්නේ පොඩි කියන එක. I have a little car. මට පොඩි කාර් එකක් තියෙනවා. I have a little car. මට පොඩි කාර් එකක් තියෙනවා. එක එක size ප්‍රමාණ වලින් තියෙනවනේ. එක එක ප්‍රමාණ වලින් කාර් තියෙනවා. ඉතින් මට තියෙන්නේ පොඩි කාර් එකක්. I have a little car. I have a little car. මට තියෙන්නේ පොඩි කාර් එකක්. other කියලා කියන්නේ අනිත් කියන එක. other කියලා කියන්නේ අනිත් කියන එක. එතකොට අපි ඒකට වාක්‍යයක් අරගෙන බලමු. The other man is very quiet. The other man is very quiet. අනිත් මනුස්සයා නිහඬ පුද්ගලෙක්. මොකද මේ ඇත්තෙක් ඉන්න තව කෙනෙක් ඇතිනේ. එයා ඉන්නවා නම් එයා ගොඩක් කටකාර කෑකෝ ගහන කෙනෙක්. නමුත් අනිත් කෙනා ගොඩක් නිහඬ කෙනෙක්. The other man is very quiet. අනිත් මනුස්සයා නිහඬ පුද්ගලෙක්. old කියලා කියන්නේ පරණ කියලා කියනවා. වයසක කියලා කියන එකටත් කියනවා. මහලු කියන එකටත් කියනවනේ old කියලා. He is an old man. He is an old man. ඔහු වයසක පුද්ගලෙක්. He is an old man. ඔහු වයසක පුද්ගලෙක්. වයසට ගිහිල්ලා අවුරුදු 45 වගේ ගොඩක් පෙන්නට පස්සේ තමයි වයසක පුද්ගලෙක් විදිහට හඳුන්වන්නේ. He is an old man. ඔහු වයසක පුද්ගලෙක්. right කියලා කියන්නේ හරි කියන එක. right හරි. You are right. ඔයා හරි. You are right. ඔයා හරි. right කියලා කියන්නේ හරි කියලා කියන එක. ඒක ලොකු ජයග්‍රහණයක්. එතකොට big කියලා කියන්නේ ලොකු විශාල කියන එක. දැන් කෙනෙක්ට මොකක් හරි අපි හිතලා එයාට විශාල ජයග්‍රහණයක් වෙන්නත් පුළුවන්. අපි බලන බැල්මට බලන කෙනාට උනත් විශාල ජයග්‍රහණයක් වෙන්නත් පුළුවන්. It was big achievement. It was big achievement. ඒක ලොකු ජයග්‍රහණයක්. achievement කියන්නේ ජයග්‍රහණය කියන එක. different කියලා කියන්නේ වෙනස් කියන එක. different වෙනස්. සාමාන්‍ය යාගේ සහෝදරයට වඩා වෙනස්. එහෙම ඉන්නවනේ. එක පවුලේ සහෝදරයෝ වුණාට එක අම්මගේ දරුවෝ වුණාට එකිනෙකා වෙනස්නේ. අතේ ඇඟිලි පහ එක වගේ නෑ කියලා කියනවනේ. Someone is different from his brother. Someone is different from his brother. සමන් එයාගේ සහෝදරයට වඩා වෙනස්. ඔහුට තියෙන්නේ පොඩි බිස්නස් එකක්. ඔහුට තියෙන්නේ පොඩි බිස්නස් එකක්. දැන් බිස්නස් ගත්තොත් එක එක වර්ගයේ බිස්නස් තියෙනවාද? මහා පරිමාණ ව්‍යාපාර තියෙනවා. සුළු ව්‍යාපාර කියලා එහෙම වර්ග තියෙනවානේ. He has a small business. He has a small business. ඔහුට තියෙන්නේ පොඩි බිස්නස් එකක්. ඉතින් කොහොම හරි මේ වාක්‍යයත් එක්ක මගේ මේ වීඩියෝ එක අවසන් වෙනවා. මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔබට බොහොම ස්තුතියි.